නමෝ බුද්ධාය. අපි මේ මනුස්ස ජීවිතයට ආපු දවසේ ඉඳලා අපේ සිතින් කයින් වචනේ අපි නොයෙකුත් දේවල් කරනවා, කියනවා, හිතනවා. හැබැයි පින්නතුනි, අපි ඒ කරපු කියපු හිතපු දේවල් හැම දෙයක්ම යහපත් දේවල් විතරක්ම නෙමෙයි. අපේ අතින් අයහපත් දේවලුත් වෙලා තියෙනවා. හැබැයි අපිට ඒ යහපත් අයහපත් සියල්ලම අරගෙන මේ මනුස්ස ජීවිතයෙන් සමුගන්ට වෙනවා. අපි කරපු කියපු හිතපු දේවල් මේ ලෝකෙට පෙනුනේ නැති වුණාට තමුන්ගේ හෘද සාක්ෂිය ඒක දන්නවා. ඒ නිසා නුවණ තියෙන කෙනා තමන්ගේ හිතින් කයින් වචනෙන් මොනවද හිතන්නේ, මං මොනවද කතා කරන්නේ, මං මොනවද කරන්නේ කියලා ගොඩාක් බුද්ධිමත්ව කටයුතු කරනවා. ඒ නිසා නුවණ තියෙන ශ්‍රාවකයෙක් නම්, නුවණ තියෙන මනුෂ්‍යයෙක් නම් ඒ කෙනා තමන්ගේ වටිනා මනුස්ස ජීවිතය තමන්ගේ පිරිසිදු බව තමන්ම බලාගෙන මේ මනුස්ස ජීවිතය සුන්දර විදියට ගත කරනවා. ඒ නිසා අපි හැම දෙනාටම මේ ලද මනුස්ස ජීවිතය තමන්ගේ පිරිසිදු බව, තමන්ගේ වචනේ, ක්‍රියාවේ, සිතුවිලි වල පිරිසිදු බව දැනගෙන, දැකගෙන සුන්දර මනුස්ස ජීවිතයක් ගත කරන්නට වාසනාව ලැබේවා. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.